කොහොඹා යක් කංකාරියේ හත් පදය යනුවෙන් හඳුන්වන නැටුම් අංග හතෙන් බුලත් පදය පළමු අංගයයි. දළුමුර පදය යනුවෙන්ද හැඳින්වෙන මේ බුලත් පදය සුදු රෙදි කඩක් මත බුලත් දතක් තබාගෙන යහන ඉදිරිපිට තනි කච්චි ඇඳුම් කට්ටලයෙන් සැරසී ඉදිරිපත් කරන ඒකල නර්තනාංගය. මල් යහන් කවි කියා යහනට වඩින ලෙස දෙවියන්ට ආරාධනා කළ පසු බුලත් අතක් දී පිළිගන්නා අයුරුයි මෙයින් නිරූපණය වන්නේ. පසු කාලීනව එම ශාන්ති කර්මයේ පදමාලාවන් ඇසුරු කරගෙන මේ පෙරහැර සංස්කෘතියට බුලත් පදය නර්තනය සංවර්ධනය කොට ඉදිරිපත් කොට තිබෙනවා. අද මේ මහා වීදිය එකලු කරමින් බුලත් පදය නර්තනය ඉදිරිපත් කරන්නේ වීදියගොඩ ශ්‍රී ධම්මදාන දහම් පාසලේ නර්තන කණ්ඩායම.